ආයිබෝවන් බයිනරි කැම්පස් විතවලාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ තවත් එක ස්ට්‍රැටජි එකක් එක්ක. ඉතින් අද අරගෙන අවිල්ලා තියෙන අපි 6 ලෝව ස්ට්‍රැටජි එකක්. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් ඔයාලට දෙයක් කියන්න තියෙනවා. අපි මාස 3ක වගේ කෙටි කාලෙකින් අපේ channel එකේ subscribersලා 5000ක් ෆිල් වුණා. ඉතින් ඒකට ගොඩක් ස්තුතිවන්ත වෙනවා අපිත් එක්ක එකතු වෙලා ඉන්න හැම කෙනෙකුටම. මේක subscribe කරලා නැත්නම් ඔයාටත් පුළුවන් subscribe කරලා ඒ ජයග්‍රහණයේ කොටස්කාරයෙක් වෙන්න. ඉතින් අපි ඒක වෙනුවෙන් ඔයාලට පොඩි gift එකක් දෙන්න plan කරා. ඉතින් මේක gift එකක් කියන්නේ physical ඔයාට හම්බ වෙන දෙයක් නෙවෙයි. මේක ඔයාට education එක පැත්තෙන් ඔයාව develop වෙන්න තියෙන chance එකක් තමයි අපි දෙන්නේ. ඉතින් මේකට අපි 5 දෙනෙක් select කරගන්නවා මේ gift එක දෙන්න. ඉතින් ඒක select කරගන්නේ පොඩි competition එකක් තියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාලගේ ඉන්න WhatsApp වෙන්න පුළුවන්, Telegram වෙන්න පුළුවන්, Facebook වෙන්න පුළුවන්. ඔයාලගේ group 5කට share කරන්න ඕන. මේ වීඩියෝ එක ඔයාලගේ ඉන්න WhatsApp, Facebook, Telegram ඔය ඕනෙම group 5කට ඔයා share කරලා මම පහලින් දාලා තියෙන mobile number එකට WhatsApp කරන්න ඕන. ඉතින් එහෙම වෙන 5 දිනකට අපි බයිනරි කැම්පස් ට්‍රේඩින් ඩිප්ලෝමා එකේ කෝස් එක ඩිප්ලෝමා එක ෆ්‍රී කරන්න අවස්ථාව හදලා දෙනවා. ඉතින් 5 දිනකට අවස්ථාව තියෙනවා. ඉතින් මේක අපි රැන්ඩම්ලි සිලෙක්ට් කරගන්නවා කවුද මේකට අපිත් එක්ක මේ කෝස් එක කරන්න එකතු වෙන්නේ කියලා. ඉතින් ඔයාලටත් මේ අවස්ථාව ගන්න කැමති නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ඔයාලා ඉන්න group 5කට share කරන්න. හරි. ඉතින් ඩිප්ලෝමා එක කිව්වට ඔයාලා දන්නේ නැහැනේ මේක මොනවද උගන්වන්නේ කියලා. මම ඒ ගැනත් මේ කම්පිටිෂන් එකට එකතු වෙන්න ඉන්න කට්ටියට දැනගන්න කියන්නම්. ඉතින් මේකෙදී ඔයාලා බයිනරි කියන්නේ මොකක්ද? බයිනරි එක කරන්නේ ඇත්තටම ට්‍රේඩින් විතරද? ඊළඟට බයිනරි එකයි අපිව ලොස් කරන්නේ. එතනින් ගියපුවාම බයිනරි කොහොමද අපිව එඩිට් කරගන්නේ? ඊට පස්සේ අපි කොහොමද අපිට හරියන මනි මැනේජ්මන්ට් ප්ලෑන් එකක් හදාගන්නේ? මේ මනි මැනේජ්මන්ට් ප්ලෑන් එකත් එක්ක කොහොමද අපි ට්‍රේඩ් ටික මැනේජ් කරගන්නේ? අපි දාන ඩේලි ට්‍රේඩ් ටික මැනේජ් කරගන්නේ කොහොමද? ඊළඟට ඔයා ස්ට්‍රැටජි එකක් කොහෙන් හරි අලුතෙන් හම්බුනහම ඒක හරියට ප්‍රැක්ටිස් කරන්නේ කොහොමද? ඒ ප්‍රැක්ටිස් කරන දේවල් ඒ ස්ට්‍රැටජි බෑග්ග්‍රවුන්ඩ් එක අයිඩෙන්ටිෆයි කරගන්න කොහොමද කියන දේවල් ඊළඟට ඔයාට ස්ට්‍රැටජිස් ඉගෙන ගන්න හම්බ වෙනවා. ඊළඟට ඔයා මේක කොහොමද කරන් යන්නේ සහ ඔයාගේ ෆියුචර් ප්ලෑන් එක කොහොමද කරගෙන යන්නේ? ඒ වගේමයි හොඳ ෆලෝ අප් එකකුත් අපේ ආයතනයෙන් ඔයාලට හම්බ වෙනවා. හරි. ඉතින් මේ කම්පිටිෂන් එකට එකතු වෙන්න කැමති කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම group 5කට මේක share කරලා ඒකේ ස්ක්‍රීන්ෂොට්ස් අපේ මේ පහළ තියෙන WhatsApp number එකට එවන්න. හරි. ඉතින් අද ස්ට්‍රැටජි එකට ගියොත් මම කිව්වා ඔයාලට අද කරන්නේ 6 ලෝ කියලා. ඉතින් අපි ස්ට්‍රැටජි එකේ settings ටික හදාගමු. මුලින්ම ඔයා මාකට් එක සිලෙක්ට් කරගන්න volatility 25 index. ඉතින් volatility 25 index දාගන්න. ඊළඟට method එක 6 ලෝ. ඊළඟට duration එක 5 tick. barrier offset එක. barrier offset එක දාන්න. ඊළඟට stake එක අපි trading management එකේ විදිහට තමයි ගන්නෙ. හරි. ඔන්න මම settings ටික හදාගත්තා. ඊළඟට මම යනවා trading management එකට මේකේ details ටික එන්ටර් කරන්න. ඉතින් මෙතන ඔයාලට පේනවා අපි මේකේ logo විතරයි purchase කරන්නේ. payout එක විදිහට $1.62ක් මෙතනින් ඔයාලට ගෙවනවා. ඉතින් අපි මේ details ටික එන්ටර් කරගමු trading management එකට. ඔන්න මම කියා අපි මෙතන payout එක 1.63යි. එතකොට අපි මෙතනින් දාමු total trade 10න් 5ක් win කරනවා කියලා. ඉතින් මට ඕන trade 5ක් win කරන්න ඕනේ 10න්. මට ඕන profit එක $5යි. මම මෙතන වෙනස් කරගන්නවා. හරි. මෙතන $8ක් එනවා. හරි. ප්‍රශ්නයක් නැහැ. මම මේ $8 හොයන විදිහට කරගෙන යන්නම්. හරි. ඔන්න settings ටික අපි හදාගත්තා. දැන් මෙතන ඔයාලට පළවෙනි stake එක ගන්න කියනවා $5.52. ඉතින් මෙතන ආවා stake එකට දාමු 5.52.
ඉතින් මේක ස්ට්‍රැටජි එක හොඳට බලා ගන්න. මෙන්න මෙතන chart එක. මෙතන තියෙනවා mini chart එක. ඔයාලට පේනවද? මෙන්න mini chart එක. මෙන්න මේ mini chart එක පහළට ගමන් කරන අවස්ථාවකදී මෙන්න මේ mini chart එක පහළට ගමන් කරනවා. මෙන්න මේ වගේ. ඒ කියන්නේ ට්‍රෙන්ඩ් එක down. මෙතන ට්‍රෙන්ඩ් එක down යන වෙලාවකදී මෙන්න මෙතන මෙන්න මේ තියෙන last digit එක. දැන් කීයද last digit එක? last digit එක කියන්නේ මේ අන්තිමේට තියෙන number එක. කීයද number එක? number එක තමයි 2. ඉතින් last digit එක කියන්නේ මෙන්න මේ අවසානයේ තියෙන අංකය. හරි. මෙන්න මෙතන අවසානයේ තියෙන අංකය රතු බිඳුව හරි රතු 1 හරි ආවොත් ඔයා ගන්නවා lower trade එක. මම ආපහු කියන්නම්. මෙන්න මෙතන mini chart එකේ මෙන්න මේ chart එක පහළට ගමන් කරන අවස්ථාවකදී මෙන්න මෙතන last digit එක රතු බිඳුව හරි රතු 1 හරි. මේ දෙක එක ළඟ එන්න අවශ්‍ය නැහැ. රතු බිඳුව හරි රතු 1 හරි එන්න ඕන ඔයා trade එකට enter වෙන්න. එහෙම වුණොත් අපි lower trade එකක් තමයි දාන්නේ. ඉතින් අපි බලන් ඉමු මේක කොහොමද හරියටම කරන්න කියලා. හරි. ඔන්න අපි දැන් trade එකට enter වෙමු. ඔයා බලන් ඉන්න මෙතන මේක පහළට එන වෙලාවක් එන්න ඕන. ඔන්න බිඳුව ආවා. පහළට හැරෙනත් එක්කම රතු බිඳුව ආවා. හරි. ඔන්න පළවෙනි trade එක අපි win අපිට ඩොලර් 3.41 ප්‍රොෆිට් එකක් ආවා. ඉතින් මේ ගාන ඔයා ප්‍රොෆිට් එකක් ගන්න නම් ඔයාගේ account balance එක ලොකු ගාණක් තියෙන්න ඕන. ඉතින් අපි හරි money management plan එකක් use කරන්න ඕනේ, follow කරන්න ඕනේ. ඉතින් එහෙම money management plan එකක් ගැන තියෙන වීඩියෝ එකකුත් තියෙනවා මගේ පහළ description එකේ. ඒකත් බලන්න පුළුවන් ඔයාලට කැමති නම්. හරි. අපි මේක win කරා. ඉතින් අපි මෙතන capital W දානවා. ඉතින් කාට හරි මේ chart එක ඕන නම් මේ sheet එක ඕන නම් ඒකේ link එකත් මම දාලා තියෙනවා පහළ description එකේ. ඔයාට එකකින් ගිහිල්ලා download කරගන්න පුළුවන්. මේක කරන්නේ කොහොමද කියලාත් ඒ වීඩියෝ එකේ ඔයාලට කියලා තියෙනවා. ඉතින් පහළ description එකේ තියෙන links වලට ගිහිල්ලා බලන්න ඔයාලා කැමති දේවල් සමහරට තියෙන්න පුළුවන්. ඊළඟට මෙයා කියනවා ඩොලර් 4ෙන් ගන්න කියලා trade එක. අපි මෙතෙන් ඇවිල්ලා ඩොලර් 4ෙන් ගමු. ඩොලර් 4ෙන් ගන්න තියෙන්නේ. හරි. ආපහු මෙතන බලන් ඉමු. ඔන්න රතු එක ආවා. බලමු. හරි. ඔන්න දෙවෙනි ට්‍රේඩ් එකත් අපි වින් කරා. හරි. මෙතන ඩොලර් 2.47ක් ප්‍රොෆිට් එක තියෙනවා. හරි. මේකත් අපි capital W දාගන්නවා. ඔන්න බලන්න අපිට තිබ්බ risk capital එක 50යි දැන් 56ක් වෙලා තියෙනවා. ඊළඟට මෙයා කියන 2.44 ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න කියලා. අපි මෙතන ගිහිල්ලා 2.44 ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. අපි මෙතන බලන් ඉමු last digit එක අන්න පහළට එන අවස්ථාවක රතු එකක් ආවා. බලමු මේක මොකද වෙන්නේ කියලා. හරි. ඔන්න තුන්වෙනි ට්‍රේඩ් එකත් අපි වින් කරා. දැන් කීයක් තියෙනවද? 1.51ක ප්‍රොෆිට් එකක් වාට තියෙනවා. හරි. ඔන්න තුන්වෙනි ට්‍රේඩ් එකත් අපි වින් කරා. ඉතින් අපි කිව්වේ මේකෙන් 5යි වින් කරන්න කියලා. දැන් අපි ට්‍රේඩ් 3ක් දැම්මා. ට්‍රේඩ් 3ම වින් කරලා තියෙන්නේ. ඔන්න ඊළඟට ඩොලර් 1.14න් ට්‍රේඩ් එකක් ගන්නවා. බලමු 1.14න් ගන්න ඕනේ ඊළඟ ට්‍රේඩ් එක. 1.14න්. හරි. ආයෙත් බලන් ඉන්න. chart එකත් පහළට යන්නේ. රතු එක හරි. අන්න රතු එක ආවා. හරි බලමු මේකත්. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. 70ක ප්‍රොෆිට් එකක් ආවා අපිට එකෙන්. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් වින් කරා.
දැන් මොකද උනේ? ඔයා ට්‍රේඩ් 4ක් දැම්මා. 4ම වින් කරා. එතකොට මෙයා කියන්නේ අපි කිව්වේ මෙයාට ට්‍රේඩ් 5ක් තමයි අපි වින් කරන්නේ. ඒකට තව එක ට්‍රේඩ් එකක් තියෙනවා වින් කරන්න. ඉතින් මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙයා කියන්නේ ස්ටේක් එක 7.31කින් ගන්න කියලා. ඉතින් 7.31කින් අපිට ස්ටේක් එකක් ගන්න බෑ. ඒ හින්දා අපේ මේ සෙෂන් එක දැනට නවත්තනවා. එතකොට බලන්න අපි රිස්ක් කැපිටල් එක දැන් මිඩුල 50යි. දැන් බලන්න 58.25 ඔයාට එකතු වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයා 8.25 ප්‍රොෆිට් කරලා තියෙනවා මේ සෙෂන් එකේදී. ඉතින් බලන්න ඔයාට ඔයාගේ රිස්ක් එක කොච්චර දුරට ටික් ට්‍රේඩින් කරන කට්ටියට වැදගත් වෙන්නේ රිස්ක් එක මැනේජ් කරගන්න එක. ගොඩක්ම වැදගත් වෙන්නේ. මොකද ලොස් වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. ඉතින් මේක ඔයාලා බලන්න ස්ටඩි කරන්න පොඩ්ඩක් තවත් ඉස්සරහට. එතකොට ඔයාලට තේරෙයි මේක මැනේජ් කරගත්තොත් ටික් කරන එක අමාරු නෑ. දැන් උගක් කට්ටිය ටික් ට්‍රේඩින් වලට බලනවානේ. ඉතින් ටික් ට්‍රේඩින් වලට බයින්න ඕනේ ඕවර් අන්ඩර් කරනවා නම්. මැචස් ඩිෆර්ස් කරනවා නම්. හැබැයි මේ වගේ මෙතඩ් අපිට කියන්නේ ගොඩක් හොඳ. ඒ කියන්නේ හරියට මේ මෙතඩ්ස් රිස්ක් එක මැනේජ් කරගෙන තමන්ගේ මයින්ඩ් එක කන්ට්‍රෝල් කරගෙන කරන්න පුළුවන් නම් ටික් ට්‍රේඩින් කියන්නේ ගොඩාක් හොඳට සල්ලි හම්බ කරන්න පුළුවන් ප්ලැට්ෆෝම් එකක්. ඉතින් රිස්ක් එක තියෙනවා. මිනිට් ට්‍රේඩින් වලට වඩා රිස්ක් එක පොඩ්ඩක් වැඩි ටික් ට්‍රේඩින් වලදී. හැබැයි දෙකේම වාසි සහ වාසි දෙකම තියෙනවා. ඉතින් මම ඉස්සරහදී වීඩියෝ එක කියන්නම් මොනවද ටික් ට්‍රේඩින් කරද්දී තියෙන වාසි, මොනවද මිනිට් ට්‍රේඩින් කරද්දී තියෙන වාසි, ඒ වගේමයි ටික් ට්‍රේඩින් වලයි මිනිට් ට්‍රේඩින් වලයි තියෙන අවාසි. ඔය දේවල් ගැන ඉස්සරහ වීඩියෝ එකකදී අනිවාර්යයෙන්ම ඔයාලට කියලා දෙනවා. ඉතින් දැන් ඔයාලට තේරුණා මේක කොහොමද කරන්නේ, රිස්ක් එක කොහොමද මැනේජ් කරගන්නේ, ට්‍රේඩ් ටික කොහොමද මැනේජ් කරගන්නේ කියන දේවල් ගැන. ඉතින් මේ විදිහට try කරන්න. ඔයා නිකන් පටන් ගත්ත ගමන් නිකන් තමන්ට කැමති ස්ටේක් එක දාගෙන තමන්ට කැමති විදිහට ඇත්තටම මාටින් ගේල් ලෙවල් ගිහිල්ලා ඒ වගේ දාන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් මේක බලන්න සහ මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ට්‍රේඩින් මැනේජ්මන්ට් එකේ වීඩියෝ එකත් බලන්න. එතකොට ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් අපිට ඒ කලින් කරපු විදිහටද කරන්න හොඳ, මේ දැන් විදිහටද කරන එක හොඳ කියලා. හරි. ඉතින් අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එහෙනම් ඔයාලට සුබ දවසක්. Happy trading.